ඔබ සිරුරේ ගලනා රුධිර ගංගාවෙන් මා පව් සෝදන්න, යේසුනි මා පව් සෝදන්න. ඔබ සිරුරෙන් ගලනා රුධිර ගංගාවෙන් මා පව් සෝදන්න, යේසුනි මා පව් සෝදන්න. පව්කාර අපේ පව් සෝදන්න දෙවි පියාණනි. ඇත්තටම පව්කාර ජීවිත ගත කරපු අපි ඔබ වහන්සේ මේ වෙනකොට නිදහස් කරලා මේ වෙනකොට යහපත් කරලා තියෙනවා දෙවි පියාණනි. ඒ ගැන ඔබ වහන්සේට ස්තුතියි. කටු ඔටුනු දැරුවේ යේසුනි, කටු ඔටුනු දැරුවේ මගේ පාපය හින්දයි ඔබ කටු ඔටුනු දැරුවේ, කටු ඔටුනු දැරුවේ යේසුනි, කටු ඔටුනු දැරුවේ මගේ පාපය හින්දයි ඔබ කටු ඔටුනු දැරුවේ. ස්තුතියි ස්වාමීනි. අපේ පව් නිසා ඔබ වහන්සේ මොන තරම් දුක් විඳද, මොන තරම් වේදනා වින්දද ස්වාමීනි. ඔබ වහන්සේට ස්තුතියි. අපේ පව් කාරකම් වලට ඔබ වහන්සේ අපිට වන්දි ගෙවලා තියෙනවා ස්වාමීනි. අපි වෙනුවෙන් ඔබ වහන්සේ වේදනා විඳලා තියෙනවා. ස්තුතියි ස්වාමීනි. ස්වාමීනි ස්තුතියි. පැන පහර ලැබුවේ යේසුනි, ඇන පහර ලැබුවේ මගේ පාපය හින්දයි ඔබ ඇන පහර ලැබුවේ, ඇන පහර ලැබුවේ යේසුනි, ඇන පහර ලැබුවේ මගේ පාපය හින්දයි ඔබ ඇන පහර ලැබුවේ. ස්වාමීනි, ඔබ වහන්සේ අපි නිසා, අපේ පව්කාරකම් නිසා ස්වාමීනි ඒ වේදනාව වින්දා කටු පැලැන්දුවා. ඔබ වහන්සේගේ අත්වලට කකුල් වලට ඇන ගහලා ඔබ වහන්සේව කුරුසපත් කළා. ස්වාමීනි, ඒ පාපිකාරී ලෝකේ අපි ජීවත් වෙනවා වුණා දෙවි පියාණනි කාලාන්තරයක්. මේ වෙනකොට දෙවි පියාණනි ඔබ වහන්සේ අපි කස පහර ලැබුවේ සුනි, කස පහර ලැබුවේ මගේ පාපය හින්දයි ඔබ කස පහර ලැබුවේ, කස පහර ලැබුවේ යේසුනි, කස පහර ලැබුවේ මගේ පාපය හින්දයි ඔබ කස. කස පහර ලැබුවේ. දෙවි පියාණනි, ඔබ වහන්සේ අපි නිසා අනේක වාරයක් දුක් විඳලා කස පහර ලබලා ඒ වගේම කටු ඔටුනු පලන්දලා ස්වාමීනි ඔබ වහන්සේට ඇන ගහලා දස වද දුන්නා දෙවි පියාණනි. ඒ වගේ පව්කාර ලෝකෙක අපි ජීවත් වෙච්ච මිනිස්සු. නමුත් ඔබ වහන්සේ අපිව තෝරගෙන ස්වාමීනි, ඔබ වහන්සේ අපිව මව් කුසේ සිට තෝරගෙන දෙවි පියාණනි, ඔබ වහන්සේ අපිව යහපත් කරමින් යන මේ පාර දිගේ නොයෙකුත් බාධා තියෙනවා දෙවි පියාණනි. ස්වාමීනි, අපි යන ඒ දිය පහර දිගේ නොයෙකුත් ගල්, ඒ වගේම සැඩ පහරවල් ස්වාමීනි, එක එක ගල් පාරවල හැපිලා පස් කඳු වල හැපිලා එන මේ පහරෙදි දෙවි පියාණනි, කිසිම විදිහකින් ඔබ වහන්සේව දාලා කිසිම විදිහකින් ඔබ වහන්සේව අතෑරලා නොයන මිනිස්සුයෝ විදිහට අපිව ගේන්න දෙවි පියාණනි. ස්තුතියි අපිව නිදහස් කරගත්තාට දෙවි පියාණනි. ජේසු පිහිටයි.